මොකද්ද? මේකේ අර වෙන වැඩ දන්නවද? මේක අර රයිපත් වෙලා මෙහෙම අර ඔන් කරලා සින්දු දානකොට අර මෙහෙම අර ඔන් කරලා සින්දු දානකොට දන්නවද? එතකොට ඒකේ අර බැටරි එතකොට හැමදාම ස්ලෝ වෙනවා. බැටරි ස්ලෝ වෙනවා. ඒ ස්ලෝ වෙනවා කියන්නේ බහිනවා. ආ බහිනවද? ඒ කියන්නේ සින්දුව ස්ලෝ එකටද යන්නේ? ඔව්, ඒ සින්දුව අර වෙනම සින්දුවක් එන්නේ ටීචර්ගේ ෆෝන් එකේ. ආ ටීචර්ගේ ෆෝන් එකෙන්ද දාන්නේ? අර නැටුම නෙමෙයි පෙන්නන්නේ. එහෙනම්? අර මෙහෙම එක. ඔව්. අර මෙහෙම අංකයක් තියෙන්නේ එහෙම. ඔව්. ඒ ඒක. ආ. ඒක මං එතකොට චුට්ටක් අල්ලලා බලනවා මෙහෙම. ආ. එතකොට අල්ලා බලලා මුකුත් කරන්නේ නැතුව තියලා යනවා. ඊට පස්සේ දැන් ඔයාලා ඕක දාගෙන නටනවද? ඔව්. සින්දු දාන? ඔව්, එතකොට ලයින් එකක් හැදෙනකොට අනිත් යාලා වෙන වැඩ. කවුද වෙන වැඩ කරන්නේ? අර අලි දුෂණ සුචේති ඒ තුන් දෙනා නෝටි වැඩ. අපි මිනුදි සුචිත්ලයි ඒ තුන් දෙනා හොඳ ළමයි. ආ. අනිත් එයාලා ඉතින් පිටිපස්සේ ඉන්න එක්කෙනාලා ඉතින් එහෙම වෙන්නේ නෑ. ඉතින් කෝලම් දාගන්න. කෝලම් දානවද අප්පට? එතකොට පොඩි ටීචර් ආපුවාම කරන්නවද යන්නේ? ඇයි? හිනා වෙනවා හැමදාම මොනවා හරි කියනකොට හිනා වෙනවාමයි. කවුද හිනා වෙන්නේ? ලොකු ටීචර්යි පොඩි ටීචර්. කාටද? එයාලා දෙන්න මොනවා හරි කියපුවාම හිනා වෙනවා. ආ ඔයාලා බලාගෙන ඉන්නවද ඉතින්? ඔව්, එතකොට මං කියනවා මොකද මේ දෙන්න හිනා වෙන්නේ කියලා. ආ එහෙම කියනවද? ඔව්. අප්පට සිරි. එතකොට? එතකොට ආයේ ඉතින් වැඩක් නෑ. වැඩක් නැද්ද?